Hi guys, ඉතින් ඔයාලට කොහොමද? ඉතින් මම අද අලුත් වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් ඒක තමයි ඔයාලගේ ෆෝන් එකේ fingerprint speed එක expand කරගන්න විදිය. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වීඩියෝ එක බලලා ඔයාගේ ෆෝන් එකේ තියෙන fingerprint speed එක expand කරගන්න. ඉතින් අනිවාර්යෙන් ඔයාගේ ෆෝන් එකේ තියෙන fingerprint scanner එක on screen fingerprint එකක් වෙන්න ඕන. ඉතින් අපි මේකට secret settings ටිකක් වගේම secret code ටිකක් use කරනවා. ඉතින් ඔයාලට set edit application එක install කරගන්න වෙනවා මේකට. ඉතින් වැඩි කතා ඕනේ නැහැ. අපි යමු වීඩියෝ එකට කොහොමද මේක කරන්න කියලා බලන්න. හරි ඉතින් ඉස්සෙල්ලාම ඔයා කරන්න ඕන ඔයාගේ ෆෝන් එකේ settings වලට යන්න ඕන. settings වලට ගිහිල්ලා ඔයාගේ ෆෝන් එකේ තියෙන apps කියන එක ඔයා හොයාගන්න ඕන. ඉතින් මම මගේ ෆෝන් එකේ apps කියන එක මෙන්න මේ විදිහට හොයාගෙන මෙන්න මේ වගේ මම open කරගන්නවා. ඉතින් open කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා logo එකක්. මෙන්න මේ logo එක touch කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා show system apps කියන එකක්. ඔයා මෙන්න මේක enable කරගෙන okay කරගන්න ඕන. okay කරාට පස්සේ ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් icon එකක් search icon එකක්. ඔයා මෙන්න මේ search icon එක touch කරගන්න ඕන. මේක touch කරලා ඔයාලට පුළුවන් bio කියලා search කරගන්න. bio කියලා search කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ application එකක් බලා ගන්න පුළුවන්. ඔයා මෙන්න මේක touch කරගන්න ඕන. මේක touch කරලා ඔයාට බලා ගන්න පුළුවන් යටින් තියෙනවා battery කියලා එකක්. ඒකට ගිහිල්ලා මේ optimize කියන එක unrestricted කියන එකට select කරගන්න ඕන. ඊට පස්සේ ඔයාට පුළුවන් back වෙන්න. ඊට පස්සේ අපි යමු ඊළඟ setting එකට. ඉතින් මේ විදිහට back වෙලා ඔයාට පුළුවන් display වලට යන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකේ තියෙන display settings වලට යනවා. ඉතින් මම මෙන්න මේ විදිහට ගිහින් display settings කියන එක touch කරගන්නවා. ඉතින් මේක ඇතුළට ගිහින් ඔයා හොයාගන්න ඕන touch sensitivity කියන එක. ඉතින් මෙන්න මේ විදිහට මම යටට scroll කරලා මම අන්න ඒ setting එක හොයාගන්නවා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා touch sensitivity කියලා එකක්. ඔයා මෙන්න මේක turn on කරගන්න ඕන. ඉතින් මම මෙන්න මේ විදිහට turn on කරගන්නවා. turn on කරගෙන ඔයාලට පුළුවන් මෙතනින් back වෙන්න. ඉතින් back වෙලා ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕන ඔයාගේ lock screen settings හොයාගන්න ඕන. ඉතින් මම මෙන්න මේ විදිහට lock screen settings ටික හොයාගෙන මෙන්න මේ විදිහට ඒක ඇතුළට යනවා. ඉතින් මේ විදිහට ගියාට පස්සේ ඔයාට පුළුවන් මේක යටට scroll කරන්න. යටට scroll කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා fingerprints කියලා එකක්. ඔයා මෙන්න මේ fingerprints කියන එක touch කරගන්න ඕන. ඉතින් මේ විදිහට touch කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් password එක enter කරන්න එනවා. password එක enter කරලා fingerprints වලට ඇතුළට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් setting එකක් තියෙනවා show animation when unlocking කියලා. ඉතින් ඔයා මෙන්න මේක switch off කරගන්න ඕන. දැන් ඔයාට පුළුවන් ඔයාගේ phone එකේ තියෙන fingerprints ඔක්කොම මෙන්න මේ විදිහට remove කරගන්න. ඉතින් remove කරගෙන ඔයාට පුළුවන් අලුතෙන් මෙන්න මේ විදිහට fingerprint එකක් add කරගන්න. ඉතින් ඔයා කරන්න ඕන ඔයාගේ එකම ඇඟිල්ල එක fingerprints දෙපාරක් මේ phone එකට input කරන්න ඕන. ඉතින් මම එක ඇඟිල්ල එක fingerprints මෙන්න මේ විදිහට එකපාරක් input කරගන්නවා. ඔයත් මේ විදිහට මේකට input කරගන්න ඕන. මේ විදිහට fingerprint එක add කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තව add කියලා එකක් තියෙනවා. ඔයා මෙන්න මේ add කියන එක දීලා කලින් දීපු ඇඟිල්ලම මෙන්න මේ විදිහට fingerprint එක මෙතෙන්ට ආයෙත් add කරගන්න ඕන. ඒ කියන්නේ කලින් දීපු ඇඟිල්ලේ fingerprint එක දෙපාරක් ඔයාගේ ෆෝන් එකට add කරගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඒ ඇඟිල්ලේම fingerprint එක ආයෙමත් add කරගන්න. මේ විදිහට එකම ඇඟිල්ලේ fingerprints දෙපාරක් input කරගෙන ඉවරනට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් back වෙන්න. back වෙලා ඔයා යන්න ඕන ඔයාගේ home screen එකට. ෆයිල් එකක් download කරගන්න තියෙනවා. ඉතින් මේ ෆයිල් එක download කරන link pin comment එකේ හරි පල්ලෙහා description එකේ හරි දාලා ඇති. ඔයාලට පුළුවන් මේ link එක use කරලා මේ ෆයිල් එක download කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට මේ ෆයිල් එක open කරගන්න ඕන ඔයා. open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ set edit codes ටිකක්. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ set edit codes ටික ඔයාගේ phone එකේ set edit application එක download කරලා ඒකට input කරන එක විතරයි. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ set edit application එකට යනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම set edit application එකට ගිහිල්ලා system table එක select කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ උඩ තියෙන මේක touch කරා ඊට පස්සේ system table select කරා. දැන් ඔයාලට පුළුවන් මෙතන මේ add new settings කියන එක touch කරලා අර settings ටික මෙන්න මේ විදිහට input කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මගේ steps ටික follow කරලා මේ විදිහට settings ටික input කරගන්න.
ඉතින් කෝඩ්ස් ටික සම්පූර්ණයෙන්ම එන්ටර් කරලා ඉවරනට පස්සේ ඔයාලට පුළුවන් කෝඩ්ස් ටික එන්ටර් වෙලාද කියලා බලන්න. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාගේ කෝඩ්ස් ටික එන්ටර් වෙලා තියෙනවද නැද්ද කියලා. ඉතින් මම දැන් මගේ ෆෝන් එකේ තියෙන කෝඩ්ස් ටික එන්ටර් වෙලාද කියලා බලනවා. ඉතින් ඔයාලට මේ වගේ යටට ස්ක්‍රෝල් කරලා පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ කෝඩ්ස් ටික එන්ටර් වෙලා තියෙනවා. දැන් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එක රීස්ටාර්ට් කරගන්න. අනිවාර්යෙන් රීස්ටාර්ට් කරගන්න. රීස්ටාර්ට් කරලා ඔයාත් අනිවාර්යෙන් මේක එක්ස්පීරියන්ස් කරන්න. ඔයාගේ ෆෝන් එකේ ෆින්ගර්ප්‍රින්ට් එක ස්පීඩ් අප් වුණා නම් ඔයාලට පුළුවන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලට මේ වගේ වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. මාව subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයාගේ යාළුවෝ එක්ක share කරගන්නත් අමතක කරන්න එපා. ඉතින් අදට ගිහින් එන්නම් මේ වගේ තවත් වීඩියෝ එකකින් තවත් දවසක හමු වෙමු.